කියලා ගෙදර යන ගම අපි ආවට නාලා යාළුවෙක් එකතු වෙලා පොඩි ෆන් එකක් කරන් යන්න. අපේ ඩ්‍රයිවර් මහත්තයා එනවා දැන්. ඩ්‍රයිවර් මහත්තයා ඉස්ටර් චීනා. පොඩ හායි පාරක් දෙන්න අපිට. ඔව් ඒ අපි දැන් ඉස්සරහට යන් අද ඇවිල්ලා ඉන්නේ. පොඩ්ඩක් විස්තරයක් කරන්න. මේවා මේ දදුරුව ඩෑම් එක තියෙනවා මෙතන. ඔව්. මේ සුන්දර පරිසරයක්. ඔව්. මේ අපි මෙතන පොඩ්ඩක් වෙනසක් කරන්න යන්නේ අද. කියලා කාලා. අද පොඩි කැම්පින් පාරක් දාන්න යන්නේ. කැම්පින් පාරක් දාන්න යන්නේ. අපු ඉස්සරහට කඩේ ඉන්නවා අපි. බරට වැඩ ගන්න. බරට වැඩ. අදමයි දන්නේ ඉස්සරහට තමයි ලස්සන මෙතෙන්ට යන්න දාග. ඔව්. අපි දැන් ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙනවා. අද දවසේ මුලින්ම දැන් අපි මොකද කරන්නේ? අපි ඉස්සෙල්ලා කාලේ ඉන්නත් තියනවා උයන්න ටිකක් වෙලා යයි වගේ අද නේද? ඔව්. ඉතලා අපිට වාසේ අද ප්ලෑන් එක තියෙනවා දැන් සරුංගලයක් ගියක් තියෙනවා ටැරල් ආතල්ලක් ගන්න. අපි දැන් උයන තැනට යන් එනවා. උයන තැනට දැන් කට්ටිය ඉන්නවා එතන බලාගෙන. උයන ඔක්කොම එකතු වෙලා. අපි එතෙන්ට දැන් අපි යන්නේ මේ කෙලින්ම අපේ කිචන් එකට නේ. කිචන් එක වල ඉතින් මේක කැම්පින් සීන් එකත් එක්ක අමුතු විදිහේ කිචන් එක. සෝබා ධර්මයත් එක්ක තියෙන කිචන් එක. අපි දැන් එතන තේ හදලා තියෙන්නේ පොඩ. එතෙන්ට යන්න. මොනවා කරලා තියෙන්නේ?
ඇත්තටම අර බල්ලොන්ටත් කන්න බැරි අද දවසේ අපි ස්පෙෂල් නූඩල්ස් එකක් කළා. ඒක තමයි මේ කියන්නේ. තියෙන මෙහෙමයි. හෙලෝ බල්ලෝ කන බල්ලොත් අර සොසේජස් ටික තවරලා කන්නේ. ඔව් නූඩල්ස් ටික ගන්න බෑ. ඉතින් දවස හොඳයි. මේ දතුරු ජලාශය අර සීගිරිය. අර සීගිරිය. අර ඊට හැපැත්තෙන් තියෙන්නේ අග්දේශා ගල. මේ මේ ආකාරයේ දෙන්නෙක් ඉන්නවා. ඔඩි හායි පාරක් දෙන්න. හරි. කො? රෙකෝඩ් තියපු දෙන්නෙක් ඉන්නවා මේ ඉස්සලා පය බුරුලෙන් තියලා කඩ දෙන්න. අගුලා කෑ ගල්ලේ සිට පැමිණි අගුලා ඉන්නවා. පාඩ බා. ඒකට කොණ්ඩේ. පැලයා කොණ්ඩේ කපලා ගෙදරින් බැලලා. කීටක් තින්නවා කෑල්ලකට උලා. කේදලා ඉන්නවා සුපුරු බයිස්ටන් කඩයක්. සමහර අතනිකල. ඇත්තේ ඉන්නවා.